33 වෙනි වල්කතරුව. ඈත අහසේ පැත්තකින් වැටුණ හිතුවක්කාර 33 වෙනි වල්කතරුව. අතිශය ආදරණීයයි, සමානව මාරාන්තිකවම දරුණුයි. ඔය හාදයා හොරකම් කරේ මගේ හිස් පාට හදවත. ලාව කඳු රස්නේ හරියට ඒ හොරකම් කරපු හදවත හැම රෑකම එක නමක් දිහා ඉඳලා පිච්චුණා වගේ. රතු රෝස මලක හැම පෙත්තකම මම හෙව්වා ඔයාගේ ආදරයට අයිතිය. මං අහන්නේ ඇයි? ඇයි හැමදාම බැරි වෙන්නේ? එකම එක සැරයකට දැනෙන ආදරේ කියන්න. එහෙනම් මම හැමදාම රණ්ඩු කරනවනේ ඒක අහන්න. පුංචි සමනල්ලෝ රතු රෝස පෙතින් මායාකාරී සුළි කුණාටු ලිලැක් මල් මීමැස්සෝ වැව රවුම එයාලට විතරද ඔයා ඒක කියන්නේ? ඇයි මට කැප නැත්තේ ඒකට අයිතිය කියන්න? මට දැන් ඕනම මැරෙන්න මොහොතට කලින් හුස්මක් අල්ලලා ඔය නමට මම හරි ආදරේ කියලා කියන්න. කලිසම් සාක්කුවක් අස්සේ වචන තුනක් හැංගුවාට මම තරහා නෑ සතී. හැබැයි පැහැරුණේම ආදරේද කියලා ඇහුවම නැත්තෙමත් නෑ කියලා කිව්ව තැන. කොයි තරම්නම් ලස්සනද ඔය මගේ ළඟ ඉන්න මුරණ්ඩු හාදයා. සැරයකටවත් පැත්තකින් තිබ්බනම් නායට නාහන ඔය මුරණ්ඩු අහංකාරකම. මම තාමත් ඉන්නේ ඔයා ළඟ සතී.